මෙන්න මේ වගේ ලස්සනම ලස්සන කල්කි බතික් ෆ්‍රොක් වල තියෙන අලුත් කලර්ස් ටික පෙන්නන්න තමයි ඔන්න මිනි ඇන්ඩ් කෝ අපි අද ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නවනේ මෙන්න මේ විදිහට ලස්සනම ලස්සන බතික් කලෙක්ෂන් එකක් තියෙන අපේ ස්ටෝර් එකේ තියෙන අලුත්ම කල්කි ගවුන් ටික තමයි මම පෙන්නන්නේ. ඒකේ කලර්ස් ටික. ෆාස්ට් මූවින් අයිටම් එකක් වෙලා තියෙනවා මේ අපේ කල්කි බතික් ෆ්‍රොක් එක. මෙන්න මේ වගේ ලස්සනම ලස්සන කලර්ස් ගොඩක් තියෙනවා. එකිනෙකට වෙනස් කලර්ස් තියෙන්නේ. ඉතින් ඔයාගේ චොයිස් එක අනුව සිලෙක්ට් කරගන්න පුළුවන් කැමති මේ ෆ්‍රොක්ස් ප්‍රමාණයක්. රීටේල් වගේම හෝල්සේලුත් තියෙනවා. ඉතින් ඔන්න ඕඩර් එකක් ප්ලේස් කරගත්තත් ලස්සනම ලස්සන ගවුම් ඔයාට අරගන්න පුළුවන්. ඉතින් බලන්නකෝ මේ ගවුම මෙන්න මේ විදිහට පොඩි අතක් තියෙනවා ස්ලීව් එකක් තියෙනවා. ස්ලීව්ලස් එකක් නෙවෙයි මේක. ඉතින් මේ ගවුම ටිකක් දිග ගවුමක්. හරි. එතකොට දිගයි කියලා කිව්වහම මේකේ සම්පූර්ණ උස ගත්තාම අඟල් 44ක් තියෙනවා ෆ්‍රොක් එකේ. ඒ වගේම රවුම් කරක් තියෙනවා. මෙන්න මෙතන පුංචි මේ බෝ එකක් දාලා තියෙනවා. මෙතන ඉලාස්ටික් එකක් තියෙනවා. හැබැයි ඒ ඉලාස්ටික් එක ඇදුනා කියලා ඔයාගේ පපුවට ප්‍රමාණය ගොඩක් අඳින්න පුළුවන් වෙන්නේ නෑ. මොකද ගිය පාර මම වීඩියෝ එක දැම්මට පස්සේ මගෙන් ගොඩක් කට්ටිය අහපු දෙයක් නිසා මං ඔන්න ඒක පැහැදිලි කරලා කිව්වා. එතකොට ඔයාලට කියන්නම් මං පපුව වට ප්‍රමාණය අඟල් 24 ඉඳලා මේක අඳින්න පුළුවන් 46 වෙනකම්. මොකද මේක ෆ්‍රී සයිස් ෆ්‍රොක් එකක්. දැන් 24 කිව්වහම සමහර වෙලාවට ඉතින් පපුව සයිස් 24 තියෙන කෙනෙක්ට ටිකක් ලොකු වෙයි නේද කියලා. මොකද මේක සැහැල්ලුවට අඳින ගවුමක් නේ. ඉතින් ඒක ඔයාගේ චොයිස් එක අනුව වෙනස් වෙනවා. ඔයාගේ කැමැත්ත අනුව. ඉතින් ඔයාට කැමති නම් මේක ලොකුවට අඳින්න අරගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ ගවුමේ හරි ලස්සනයි. යටිනුත් මෙන්න මේ වගේ ලස්සන ෆ්‍රිල් එකක් අල්ලලා තියෙනවා. මේ බලන්නකෝ නිකම්ම ගවුමක් විදියට නෙමෙයි තියෙන්නේ. යටිනුත් ෆ්‍රිල් එකක් අල්ලලා ලස්සනට තියෙනවා මේ ගවුම. ඉතින් ලස්සනම ලස්සන පාට ගොඩාක් තියෙනවා. අපේ අම්මලා අතර වැඩිපුර ජනප්‍රිය ගවුමක් තමයි මේ බතික් කල්කි ෆ්‍රොක් එක. ඉතින් එක ෆ්‍රොක් එකක් 1250ක් වෙනවා. ඒ කියන්නේ මේ කිව්වේ මම රීටේල් ප්‍රයිස් එක සිල්ලර මිල. හැබැයි ඔයා ෂොප් එකක් කරන කෙනෙක් නම් නැත්නම් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් මේක අපෙන් හෝල්සේල් අරගන්න. එතකොට හෝල්සේල් ගනිද්දී මේකේ ප්‍රයිස් එක මීට වඩා වෙනස් වෙනවා. හරි? එතකොට ඔයාට මිල ගණන් කැමති නම් දැනගන්න එහෙම නැත්නම් මේ කල්කි ෆ්‍රොක් එක ගන්න කැමති නම් ඔයා කරන්න ඕනේ අපේ ස්ක්‍රීන් එකේ පෙන්නලා තියෙන WhatsApp number එකට WhatsApp message එකක් දාලා ඕඩර් එකක් ප්ලේස් කරන්න. ඕඩර් එකක් ප්ලේස් කරද්දී ඔයාට මෙතනින් ස්ක්‍රීන්ෂොට්ස් ගහලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මං හිතනවා ඊට වඩා ලේසි. ඔයා අපේ කලර් චාට් එක ඉල්ලලම ගත්තා නම්. මොකද මට ඒ වෙලාවේදී ස්ටෝර් එකේ තියෙන කලර්ස් ටික එවලා ඔයාට එතනින් සිලෙක්ට් කරලා ගන්න පුළුවන් නිසා ඔයාට ඔන්න ලේසියෙන්ම මැසේජ් එකක් දැම්මොත් පාට ඔන්න තෝරලා අරගන්න පුළුවන්. අපි කැමති පාට නෙමෙයි, ඔයා කැමති පාට ගන්න ඉක්මනට ඕඩර් එකක් දාන්න අපේ මිනි ඇන්ඩ් කෝ ස්ටෝර් එකට..